අදත් ගෙවුණු සතියක ඉරිද දවසක්. අද දවල්ට මම කොහොමද උයන්නේ කියලා දැන් බලමු. ඉස්සෙල්ලාම අද හදන්න හිතුවේ ඉස්සර අයිස් එකක්. රත්තුණු pan එකට බටර් ටිකක් දාලා බටර් ටික දියුණාට පස්සේ සුදු ලුණු පේස්ට් එකිනුත් ටිකක් දානවා. ඒ වගේම සෝදලා පිරිසිදු කරගත්ත ඉස්ස ටිකකුත් එකතු කරලා තෙම්පරාදු කරගන්නවා. ඒකටම රම්පෙ කරපිංචා, ලුණු කුඩු, ගම්බිරිස්, ඒ වගේම බීලුණු, කැරට්, ගෝවා, තක්කලි වගේම චිලි පේස්ට් වලින් මේසෙ හැඳි එකහමාරකුත් එකතු කරනවා. සෝයා සෝස්, ඔයිස්ටර් සෝස් වගේම තක්කලි සෝස් එකිනුත් ටිකක් එකතු කරලා මේ සේරම හොඳට තෙම්පරාදු වුණාට පස්සේ උයාගත්ත බාස්මති හාල් එකතු කරලා රයිස් එක හදාගන්නවා. ඒ වගේම ඔයාලට පුළුවන් බිත්තර එකතු කරන්න. මම බිත්තර එකතු කරන්නේ හැ සලාදයක් හදන හන්දා. බාස්මති හාල් නැත්තම් කීරි සම්බ පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්තම් ගෙදර තියෙන ඕනිම හාල් වර්ගයකින් මේ රයිස් එක හදාගන්න පුළුවන්. මේ රයිස් එක ඇත්තටම රසයි. ඉස්ස රයිස් එක හදාගත්තට පස්සේ මං ඊළඟට හදන්නේ බටර් බීන්. මේකත් ඔයාලා හදලා ඇති. ඒක හදන්නේ පොඩි pan එකකට වතුරයි ඒ වගේම ලුණුයි දාලා උතුරන්න තියෙනවා. උතුරන්න කිට්ටු වෙනකොට හොඳට සෝදලා පිරිසිදු කරගත්ත බෝංචි එකතු කරනවා. බෝංචි ටික කඩන්න නැතුව තමයි එකතු කරන්නේ. වතුර ටික හිඳිලා බෝංචි ටික හරිගානට තැඹුණාට පස්සේ ගම්බිරිස් කුඩු වගේම බටර් ටිකක් එකතු කරලා හොඳට තෙම්පරාදු කරගන්නවා. කැමති නම් සුදු ලුණු එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට මම හදන්නේ ගෝවා මල් වලින් ඩෙපල් එකක් හදාගන්න. මම කලින්ම ගෝවා මල් ටික ලුණු වතුර දාලා තඹගෙන සෝදගෙන තියෙන්නේ. දැන් හදන්නේ ඒ ගෝවා මල් ටික කෝට් කරගන්න බැට එක හදාගන්න. පාන් පිටි මේස හැඳ දෙකකට කෝන් පිටි මේස හැඳක් වගේම ලුණු කුඩු, මිරිස් කුඩු, කහ කුඩු වගේම වතුර එකතු කරන අපි බැට එක හදාගන්නවා. ඊට පස්සේ හදාගත්ත බැට එකට අපි තඹගත්ත ගෝවා මල් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳට කෝට් කරගෙන ගැඹුරු තෙලේ රත්තරන් පාට වෙනකම් බෙද ගන්න ඕනි. ගෝවා මල් වගේම බිම් මල් වගේ දෙයක් හදනකොට අනිවාර්යයෙන්ම ලුණු දාලා උණු වතුරේ තඹ ගන්න. එතකොට අනිවාර්යෙන් හොඳට පිරිසිදු වෙනවා. ඇතුලේ සත්තු ඉන්නව නම් ඒත් නැති වෙනවා. ගෝවා මල් ටික බෙදගත්තට පස්සේ ඊළඟට හදන ඩෙවල් එක හදාගන්න. pan එකකට තෙල් ටිකක් දාලා රම්පෙ කරපිංචා, බීලුණු, මාළු මිරිස්, ඒ වගේම ටොමැටෝ සෝස්, කෑලි මිරිස්, චිකන් කරි පවුඩර් වගේම ලුණු කුඩු එකතු කරගන්න ඕනි. ඒකටම කෝන් පිටි මේස හැන්දකට වතුර ටිකක් දිය කරලා හදාගත්ත මිශ්‍රණයත් එකතු කරගන්නවා. ඊට පස්සේ බෙදගත්ත ගෝවා මල් ටිකත් එකතු කරලා මේ ඩෙවල් එක හදාගන්න පුළුවන්. මම ටිකක් ලස්සන වෙන්න කියලා උඩින් තලයට ටිකක් ඉහගත්තා. ඒක අත්‍යවශ්‍ය නැහැ. තලයට වලින් ලස්සනක් එන නිසා තමයි මම එකතු කරගත්තේ. ඊට පස්සේ මං හදන්නේ වෙජිටබල් සලාඩ් එක හදාගන්න. කොළපාට පිපිඤ්ඤා, බීලෝණු, තක්කලි, සලාද කොළ, ඒ වගේම අමු මිරිස් මේ දේවල් ටික කොටු හැඩයට කපාගෙන ඒ ටිකටම ලුණු කුඩු, ගම්බිරිස් කුඩු, දෙහි, සෝයා සෝස් වගේම සීනි ටිකක් එකතු කරලා වෙජිටබල් සලාඩ් එක හදාගන්නවා. මං සලාදේ හදාගන්න ගත බෝල් එක ඉඩ මදි නිසා වෙන බෝල් එකක හදලා අර කලින් වීදුරු බෝල් එකට මාරු කරගන්නවා. අනිවාර්යෙන් සීනි ටිකක් එකතු කරගන්න. සීනි දැම්මට පස්සේ අමුතුම රසයක් එන්නේ. ඒ වගේම මං සලාදේ උඩින් හම්බගත්ත බිත්තර කීපයක් කෑලි කපලා තියාගන්නවා. ඒ වගේම අනිවාර්යෙන් පරිප්පු යන්න ඕනි. පරිප්පු නැත්තම් හරියන්නේ නැති නිසා මං පරිප්පු මාළුවකුත් තියාගත්තා. ඒ විදිහට තමයි එදා දවසේ ඉරිද දවල්ට ඉස්ස රයිස් එක, පරිප්පු, වෙජිටබල් සලාඩ්, ගෝමල් වලින් ඩෙවල් එක වගේම බටර් බීන් මං හදාගත්තේ. මං හැමදාමත් කියනා වගේ අපේ ගෙදර හැමෝම එකතු වෙන්නේ ඉරිදට. එදාට ගෙදර හැමෝම ඉන්න නිසා අනිවාර්යෙන් ස්පෙෂල් දෙයක් වෙනවා. ඒකයි මේ විදිහට ලෑස්ති කරගන්නේ. එළියට ගිහින් කනවට වඩා අඩු වියදමකින් රසට වගේම පිරිසිදුවට කෑම ටික අපිට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි පවුලේ කට්ටියගේ එකමුතුකමත් වර්ධනය වෙනවා. මේ විදිහට තමයි ඒ ගිවුණු ඉරිද දවල් වරුව මම ගත කළේ. මාත් එක්ක රැඳී සිටියට ඔයාලට ස්තුතියි. නැවතත් අපි හමු වෙමු. සුබ දවසක්.